Holy shit bro. ඕයි මගේ ට්‍රික් එක. ඔබ අර කැරකැව්වේ නැද්ද? මොකද්ද නෑ ඩයමන්ඩ් 4000යි තියෙන්නේ. ඕක හරියන්නේ. බුත්තෝ එනවා එනවා. ඩයමන්ඩ් 4000යි? 5000ක් යන්නේ නෑ. ඈ? ලෝවෙත් 5000 යන්නේ නෑ. කරකවපන්කෝ. ඕකේ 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 මං ලයිව් එකට එනකන්. ඕකේ. ඔන්න ඔන්න. Let's go, let's go. කොල්ලොන්ට කෙලවෙන්නයි යන්නේ. ඕකේ බොයිස් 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 හැමෝම කියන්න හැමෝම කියන්න ඩයමන්ඩ් කීයද මේ කියන්නේ? හරි දැන් පත්තිරිප්පු ගොනා වගේ මචං ඔන්න මං ඉස්සෙල්ලාම යන මේක මේ කරගන්න යන්න. ස්විච් එක අයින් කරපන්. ඉස්සෙල්ලාම. බෝට් එක නවත්තපන්කෝ. පොඩ ඉන්න ඉස්සෙල්ලා වීඩියෝ එක බලන්න. ස්විච් එක අයින් කරපන්. ආ පොඩ්ඩක්. හරි බ්‍රෝකන් කීයද? හුත්තෝ ආ සෝරි. ඔය මේක අයින් කරන්න හරි හරි. පොඩි දා. ඉස්සෙල්ලාම වීඩියෝ එක බලමු. ඉස්සෙල්ලාම වීඩියෝ එක බලමු. ෂ්. මොන වීඩියෝ එක? මට සිරි. ආ මුගේ අර හදපු වීඩියෝ ටික. නෑ නෑ ඒක නෙමෙයි ඒක නෙමෙයි. මේක ඇනිමේෂන්. ඇනිමේෂන්. මට සිරි බැට්මෑන්. වාව් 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 Batman! Nice, nice, nice. Okay, boys, අපි යන්නේ බැට්මෑන් බන්ඩල් එක ගන්න. ඩයමන්ඩ් 6000 6000 කියලා කියලා දාලා තියෙනවා. 3500 එනවා. දෙදාහෙන් එනවා, 1000 එනවා, පහෙන් එනවා කියලා දාලා තියෙනවා. බලමු බලමු කීයෙන් දෙන්නේ කියලා. ඉතින් boys, ඉතින් අපිට මේ කරන්න ගන්න තියෙන්නේ කොහොමද? අපි ඉස්සෙල්ලාම දීලා බලමු 25 ස්පින් එක. ඒකෙන්ම කරකවලා දාමු. මං ඉතින් රෙද්ද කරකලා ගන්නේ. කෑල්ලක් තමයි දුන්නේ. අපි දෙමු 250 ස්පින් එකක්. රෙද්ද කරකලා මේකා මේකා කඩප්පුලියෙක් දුන්නේ නෑ මොකුත්ම. ඩයමන්ඩ් 200යි. කොඩා මොකුත් දෙන්නේ නෑ මූ. අබල වෙන්නේ. ෆ්‍රී ස්පින් එක දීලා බලමු. Free spin. Free spin. Free spin දෙන උන්ට එන්නේ නෑ බං. ආ එකක් ඇවිල්ලා අම්මට සිරි ඇවිල්ලා නේ දෙකක් ඇවිල්ලා. උඹ මේ දන්නෙත් නෑ තුනක් ඇවිල්ලා අට මේ තුනක් ඇවිල්ලා නේ. තාහිරි කිව්වලු. අඩෝ මේ මේවා ඊසි බං. අඩ ඔන්න දැන් හතර. අම්මට සිරි. ආ නෑ නෑ. අද අවසාන එකද? හරි හරි මේකක් මේක දැන් එකක් ආවා. ගත්තද උඹ? නෑ නෑ දැන් එකක් ආවා. දැන් තමයි එකක් ආවේ. නෑ උඹට දෙකක් ඇවිල්ලානේ බං අර. නෑ නෑ. ක්ලේම් කරලා කියලා. දැන් තමයි එකක් ආවේ. අඩෝ. මොන හොයන්නක්ද බං? දැන් තමයි අර කෑලි එකක් ආවේ බං. ඩයමන්ඩ් කීයක් තියෙද? දෙදාහයි. හරි හරි පුළුවන් පුළුවන් ඈ. කිට් එක වැදුනොත් බඩු හරි. කිට් එක. නෑ නේ බං. කිට් එක. දැන් කීයක්? හරි හරි කරකමු ඈ. කිට් එක. දැන් පොඩ බැක් කරා පොටා දාලා ටික් කරපන් යකෝ. හරි ටික් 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 එක කරමු. ගෝල්ඩ් රොයල් වලට ගියා. මේක ටච් කරා. එකේ ස්පින් එකක් දුන්නා. මේකට ගියා. එකේ ස්පින් එකක් දුන්නා. ඩායි ස්පින් එකක් දුන්නා. මේ මගේ නම මේ ඕකේ. ඕයි ඕයි ට්‍රික් නම් ට්‍රික්. එක කෑල්ලක් ගන්න ට්‍රික් එක තමයි බොයිස් මම ඒ කරලා පෙන්නුවා. ඔය ඉතින් ඔයාලට පුළුවන් මෙයාගේ ට්‍රික් කරලා ඔයාලට ලේසියෙන්ම පුළුවන් බොයිස් කෑලි දිනා ගන්න. ඔයාලට කෑල්ල ටෝක් කරගන්න උනත් ඔයාලට පුළුවන් මෙන්න මේ ට්‍රික් එක යූස් කරන්න. ඔයා කෙල්ලෙක් ගාවට යන්න ඩයමන්ඩ් රොයල් එක එකපාරක් ටච් කරන්න. කෙල්ලෙක් නෙමෙයි ගේම් එකේ. ඒකලා ගෝල්ඩ් රොයල් එක එකපාරක් ටච් කරන්න. ඒකලා අරකට ඇවිල්ලා 10 පාරක් ටච් කරන්න. එතකොට බොයිස් ඔයාලට පුළුවන් මේ විදිහට එක කෑල්ලක් ගන්න. ඕකේ තව පහක් ඕන. තව කෑලි දෙකක් ආවනේ. What the fuck? ඇයි? ඒ මට මන්ත්ලියක් දැම්මනේ බං. නෑ නේ. ඒ ඔව් බං. ඕයි ඕයි බන්ඩල් ඕ holy shit bro. ඕයි මගේ ට්‍රික් එක. What the fuck? Diamond එන ට්‍රික් එක What the fuck? ඕයි ඕයි අඩෝ අඩෝ ආවද? ඔව්නේ බං. එහෙනම් ඔව් බං. බොරු කියන්න එපා. අඩෝ නෑ නෑ අර පොතේ තියෙන ට්‍රික් එකක් හරිද? ඒ ට්‍රික් එක කරොත් ඩයමන්ඩුත් එනවා කිට් එකක් දෙනවා බං. අර තවත් ඩයමන්ඩ් එනවා. ඒ ඒ ඒ පොඩ්ඩක් හිටපන් පොඩ්ඩක් හිටපන් ට්‍රික් එක කැන්සල් කරනකන් ට්‍රික් එක කැන්සල් කරනකන් හිටපන් නැත්නම් තව ඩයමන්ඩ් එනවා. හෝ හෝ ඩයමන්ඩ් එපා ඕයි. ඩයමන්ඩ් පොඩ්ඩක් හිටපන් අප්පට සිරි වෙනවා. අඩෝ හෝ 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 පොඩ්ඩක් හිටපන්. හෝ ඩයමන්ඩ් එන එක ආපහු අර කරගන්න ඕනේ නැත්නම් තව ඩයමන්ඩ් එයි. හෝ හෝ ඩයමන්ඩ් එන එක එපා ඩයමන්ඩ් එන එක එපා. හරි හරි හරි. හෝ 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 හෝ. ඒ ගැම්ම ගැම්ම ගැම්ම. Okay boys. සුපිරි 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 විකි. අඩෝ අඩෝ උඹලා ට්‍රික් දන්නේ නැත්නම් මගෙන් ආපන් හරි ලැජ්ජ වෙන්න අර මම ඒව දෙයක් නෑ හරි. පුරোহিত අර ගේන්න ජයපැන් ජයපැන් ගේන්න බූලියම ගේන්න. අඩෝ ඊසි ට්‍රික් ඕකේ මචං. අර අර මේ මම 1200ට බං අරන් තියෙන්නේ කිට් එක. 1292 බං. රතු හොඳයි නේ. ඉසුරු ගණන්. මේ කිට් එක දාගනින් ඉතින්. දැම්ම දැම්ම දාලා තියෙන්නේ. කියලා රතු වයිට් දාගමු. මට. උඹට අරක දාලා.